සියලු දෙනාම අයිබෝන් කියලා අදත් පිළිගන්නවා IT බකට් YouTube channel එකට. අද අපි කතා කරමු වෙබ් බ්‍රවුසර් එකේම එන VPN software එකක් තියෙන බ්‍රවුසර් එකක් සම්බන්ධයෙන්. මම හිතනවා මේ දවස්වල හැම කෙනෙක්ම මේ මොකද්ද මේ VPN කියන එක ගැන දැනුවත් වෙලා ඇති කියලා. පහුගිය දවස්වල social media ban එකත් එක්ක ගොඩක් දෙනෙක් මේ VPN softwares භාවිතා කරන්න පුරුදු වුණා. සමහරු paid softwares use කරා, සමහරු free softwares හොයාගෙන use කරා. මේ හැම දේ ගැනම කතා කරමු. ඒ වගේම අද විශේෂයෙන්ම අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ වෙබ් බ්‍රවුසර් එකේම එන VPN ෆැසිලිටි එකක් තියෙන වෙබ් බ්‍රවුසර් එකක් සම්බන්ධයෙන්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. right, කලින් කිව්වා වගේම වෙබ් බ්‍රවුසර් එකේම VPN ෆැසිලිටි එකත් එක්කම එන වෙබ් බ්‍රවුසර් එකක් තමයි Opera වෙබ් බ්‍රවුසර් එක. මම හිතනවා Opera කියන වෙබ් බ්‍රවුසර් එක ගොඩක් දෙනෙක් දන්න බ්‍රවුසර් එකක්. නමුත් මේකේ මේ VPN ෆීචර් එක ගැන ගොඩක් අය දැනුවත් නැහැ. අපිට පුළුවන් මෙතන Google එකට ගිහිල්ලා මම මුලින්ම VPN ගැන පොඩි හැඳින්වීමක් කරොත් අපිට පුළුවන් VPN softwares කියලා මෙහෙම Google එකේ search කරොත් ඔයගලන්ට පුළුවන් ගොඩක් softwares VPN softwares බලා ගන්න. සාමාන්‍යයෙන් ගත්තොත් NordVPN ඒ වගේ එක නම් වලින් softwares කීපයක් තියෙනවා. මේවා license versions උත් තියෙනවා. අපි සල්ලි ගෙවලා ගන්න ඕනේ ඒවා තියෙනවා. ඒ වගේම free තියෙන VPN services උත් තියෙනවා. නමුත් මේ free VPN services නම් එච්චරම අපි අනුමත කරන්නේ නැහැ. සාමාන්‍යයෙන් paid VPN service එකක් භාවිත කරනවා නම් ඒකේ security wise අපිට recommend කරන්න පුළුවන්. right. අද මම බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ Opera browser එකේ එන VPN service එක කොහොමද කියලා ඔයගොල්ලන්ව දැනුවත් කරන්න. අපිට පුළුවන් Google එකේ Opera කියලා search කරොත් පහසුවෙන්ම මේ Opera web browser එක download කරගන්න. Google එකේ Opera website එකට ගිහිල්ලා www.opera.com web browser එකට ගිහිල්ලා අපිට පුළුවන් මෙතනින් Opera browser එක download කරගෙන පහසුවෙන්ම install කරගන්න. right, එහෙම install කරගත්තට පස්සේ මම දැන්ටමත් Opera web browser එක install කරගෙන තින්නේ. මේ තින්නේ ඒ Opera browser එක. මම මේක මේ විදිහට open කරගන්නම්. right, open කරාට පස්සේ ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ වගේ screen එකක් තමයි එන්නේ. මේකේ අපිට පුළුවන් මේක light mode එක දාගන්න. right, අපිට පුළුවන් මෙන්න මේ වගේ මෙන්න මේ interface එක තමයි එන්නේ. මේකේ පහසුවෙන්ම Google Chrome වල වගේම search කරලා ඒ සියලු වැඩ කටයුතු කරගන්න පුළුවන්. හරි, අපි බලමු කොහොමද Opera එකේ VPN service එක enable කරගන්නේ කියලා. ඊට කලින් මම පොඩි දෙයක් පෙන්නන්නම්. දැන් මම මෙතන what is my IP කියලා search කරොත් ඔයගලන්ට පෙනේ මේ තින්නේ මගේ public IP address එක. මම මෙතන whatismyipaddress.com ගියොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙයා මෙතනින් පෙන්නනවා අපේ ISP ශ්‍රී ලංකා ටෙලිකොම්, ඒ වගේම city එක කොලම්බෝ country ශ්‍රී ලංකා කියලා මේ details ටික පෙන්නනවා. right, අපි බලමු Opera එකේ එන VPN service එක enable කරගත්තම කොහොමද ඒක පෙන්වන්නේ කියලා. අපිට පුළුවන් මෙන්න මෙතන තියෙන easy setup කියන එක ක්ලික් කරන්න. setup කියන එක ක්ලික් කරලා පල්ලෙහාටම scroll කරාට පස්සේ ඔයගලන්ට පෙනෙයි මෙතන තියෙනවා මෙන්න මේ VPN කියන feature එක. මේ VPN කියන එක අපිට පුළුවන් enable in settings කියන එක ක්ලික් කරන්න. right, enable in settings කියන එක ක්ලික් කරාම මෙන්න මේ වගේ notification එකක් එනවා. අපිට පුළුවන් මේක I understand කියන එක ක්ලික් කරන්න. I understand කියන එක ක්ලික් කරාට පස්සේ ඔයගලන්ට පෙනෙයි මෙතන තියෙනවා enable VPN කියන එක disable වෙලා. right, අපිට තියෙන්නේ මෙන්න මේ enable VPN කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඒ feature එක enable වෙනවා. ඊට පස්සේ අපිට මෙතනින් options කීපයක් තියෙනවා. connect to VPN when starting browser, enable default search engines, මේ වගේ options කීපයක් අපිට ඒව හොයලා බලලා අවශ්‍ය නම් මෙතනින් enable කරගන්න පුළුවන්. right, මම මේ default feature එක මෙහෙම තියෙද්දිම මම මේක settings tab එක close කරගන්නවා. right, දැන් මෙතනින් ඔයගලන්ට පේනවා ඇති VPN කියලා මෙන්න මෙහෙම mark එකක් පෙන්නනවා. හරි, දැන් browser එක මම refresh කරගන්නම්. refresh කරාට පස්සේ ඔයගලන්ට පේනවා ඇති මෙතන මේ තියෙන English letters මේ විදිහට වෙනස් වුණා. right, මෙතන Gmail කියන එක තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතනින් තියෙන මේ නම වෙනස් වෙලා තියෙනවා. ඊට පස්සේ අපිට අවශ්‍ය නම් ඒක English වලට මෙහෙම click කරලා convert කරගන්න පුළුවන්. කරාට පස්සේ මෙයා මෙතනින් අහනවා security verification එකක්. right, මම මේ ටික select කරගන්නම්. හරි,
රයිට් සිකරිටි වෙරිෆිකේෂන ඕකේ කරාට පස්සේ අපිට එන්න මෙන්න මේ වගේ හරි ඔයාලට පේන ඇති මෙතනින් දැන්ටමත් නෙදර්ලන්ඩ්ස් කියලා මේ විදියට පෙන්නලා තිනවා. අපි හරියටම වෙරිෆයි කරගමු අපේ VPN සර්විස් එක enabledද කියලා. අපිට පුළුවන් කලින් වගේ what is my IP address කියලා Google එකේ search කරන්න. ඊට පස්සේ ඔයගලන්ට පේන ඇති දැන් මෙතන මෙන්න මේ public IP address එකක් වෙනස් විදිහකට තමයි පෙන්වන්නේ IPv6 වලින්. හරි අපි කලින් විදිහටම මෙන්න මේ වෙබ්සයිට් එකට යන් whatismyipaddress.com මම ඒක මේ විදිහට ක්ලික් කරනවා. හරි ක්ලික් කරාට පස්සේ ඔයගලන්ට පේනවා ඇති මෙතන ISP කලින් තිබ්බේ ශ්‍රී ලංකා ටෙලිකොම් දැන් ඒක මේ විදිහට වෙනස් වෙලා ඊට පස්සේ country එක ස්වීඩන් කියලා change වෙලා තිනවා. right ඒ කියන්නේ අපේ VPN service එක දැන් enable. ඕකේ මං හිතනවා ඔයගලන්ට මේක පහසුවක් වෙයි මොකද තව third party software එකක් use කරලා අපි VPN දාගෙන social media browse කරනවට වඩා මේ වගේ Opera browser එකේ මේන feature එක enable කරලා මේ විදිහට VPN access කරන්න පුළුවන් නම් ඒක පහසුවක් වෙයි කියලා. ඇත්තට මට අවශ්‍ය උනේ මේ ගැන ඔයගලන්ව දැනුවත් කරන්න මොකද පහුගිය දවස්වල අපි හැම කෙනෙක්ම VPN ගැන ගොඩක් උනන්දුවෙන් කතා කරා ගොඩක් දෙනෙක් ඒක භාවිතා කරන්න යොමු වුණා. right මං හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට වැදගත් වෙන්න ඇති කියලා. මේ වීඩියෝ එක ඔයගලන්ගේ යාළුවන්ටත් අනිවාර්යයෙන්ම share කරන්න. channel එක subscribe කරලා channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. තවත් අලුත් වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.